හරි මේ වීඩියෝ එකේ මම කතා කරන්නේ population variance එක කොහොමද estimate කරන්නේ කියන එක. එතකොට මේක කතා කරන්නේ interval estimation එක යටතේ. කියන්නේ දැන් අපි mean එක කියන්නේ මෙච්චර වෙලා population mean එක තමයි estimate කරේ interval estimation එක use කරලා. ඉතින් අපිට මේක variance වලටත් කරන්න පුළුවන්. ඒතර අපි බලමු මේක කොහොමද variance වලට අපි estimation එක ගන්න කියලා. ඒතර අපි මෙතනදී කලින් කතා කරා වගේම normal distribution එක normal population එකේ අපි random sample එකක් ගන්නවා x1 x2 xn කියලා. ඒතර මම මේකේ ලියලා නැහැ මේ තියෙන්නේ අපි අර කරන ස්ටෙප්ස් ටික තමයි මේ මම ඇඳලා තියෙන්නේ. එතන mu sigma වර්ගය කියන්නේ අපේ පැරාමීටර්ස් දෙක normal distribution එකේ තියෙන. එතන mu කියන්නේ mean එක, sigma squared කියන්නේ variance එක. එතකොට අපිට පුළුවන් sample variance එක define කරන්න මේකට මේ sample එකට sample variance එක අපිට ලියන්න පුළුවන් summation xi x bar වර්ගය බෙදීම n වෙන එක කියලා. එතන මෙතනදී i සමාන 1 ඉඳන් n වෙනකන් යනවා. ඉතින් මම ඒක ලිව්වේ නැහැ මෙතනදී. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනදී මේක n වෙන එකෙන් වැඩි කරලා සිග්මා වර්ගයෙන් බෙදන්න. එතකොට අපි දන්නවා මේක chi-square distribution එකක් තියෙනවා කියලා. ඉතින් මේක mathematical statistics 1 part එකේ තියෙනවා. එතකොට මෙතනදී chi-square distribution එකේ තියෙන එක විදිහට ගන්න පුළුවන්. එතකොට මෙතනදී අපි බැලුවොත් අපිට මොකක් හරි sample එකක් දීලා තියෙනවා නම් ඒකේ sample variance එක අපිට calculate කරන්න පුළුවන්. ඒ වගේම අපි sample size එකක් දන්නවා. එතකොට අපිට තියෙන එකම දන්නේ නැති parameter එක වෙන්නේ මෙන්න මේ variance එක විතරයි. එතකොට අපිට මෙතනදී chi-square distribution එක තමයි අරන් තියෙන්නේ. එතකොට ඒකේ n ඍණ 1 degree of freedom විදිහට තමයි අපි අරන් තියෙන්නේ. එතකොට මේක අපි pivotal quantity එකක් විදිහට use කරන්න පුළුවන් variance එකට. එතකොට variance එකට මේක pivotal quantity එකක් වෙනවා. මොකද අපි දන්නේ නැති එකම parameter එක sigma square නිසා. එතකොට අපිට පුළුවන් මේක use කරන්න අපේ pivotal quantity එක හැටියට. ඒ කියන්නේ pivotal quantity එකක් තියෙනවා කියන්නේ අපිට පුළුවන් pivotal quantity method එක use කරන්න confidence intervals හොයන්න. එතන මෙතනදී confidence intervals හොයන්නේ sigma වර්ගය කියන එකට. කලින් අපි confidence intervals හෙව්වේ mu කියන parameter එකට. එතකොට අපි මෙතනදී chi-square distribution එක තමයි use කරන්නේ. හරි. ඒ කියන්නේ variance වලට අපි distribution එක use කරනවා නම් chi-square distribution එක. හරි. දැන් අපිට පුළුවන් මෙතනදී අපේ pivotal quantity method එක use කරන්න. එතකොට මෙතන මේක තියෙන pivotal quantity එක. එතකොට pivotal quantity එක අපි Q2 සහ Q1 අතරේ තියෙන විදිහට අපි හොයන්න ඕනේ. එතකොට මෙතනදී කෙනෙක්ට ප්‍රශ්නයක් එන්න පුළුවන් මෙන්න මේ එක ඍණ ඇල්ෆා බෙදීම දෙක සහ මෙතනදී ඇල්ෆා බෙදීම දෙක ඇවිල්ලා තියෙන්නේ ඇයි කියලා. එතකොට මේ chi-square table එක ගත්තොත් chi-square curve එක ගත්තොත් ඒක symmetric නෑ. එතකොට මෙතනදී මෙතන එක ඍණ ඇල්ෆා බෙදීම දෙක ආවා කියලා මෙතනත් එක ර්ණ ඇල්ෆා බෙදීම දෙක එන්නේ නැහැ. එතකොට මෙතන එක ඍණ ඇල්ෆා බෙදීම දෙක එනවා නම් මෙතන ඇල්ෆා බෙදීම දෙක තමයි එන්නේ. එතකොට අපිට පුළුවන් මේ විදිහට ඒ probabilities දෙක ලියන්න. එතකොට මෙතන ඒ probability එක ලියන්න. එතකොට මෙතන එක ඍණ ඇල්ෆා කියන්නේ අපේ gamma කියන එක. එතකොට මෙතන Q2 සහ Q1 කියන දෙක තමයි කියන Q1 සහ Q2 තමයි අපි මේ විදිහට ලියාගෙන තියෙන්නේ. හරි. එතකොට මෙතනදී chi-square distribution එකේ degree of freedom ගත්තොත් n ඍණ 1 තමයි තියෙන්නේ. හරි. ඊට පස්සේ අපිට මේ probability එක අපි දැන් දන්නේ නැති parameter එකට estimation එකක් විදිහට අපිට යන්න පුළුවන්. එතකොට මෙතනදී sigma වර්ගය කියන එක අපි තනි කර ගන්නවා. sigma වර්ගය තනි කරගත්තාන් පස්සේ අපිට මේ විදිහට simplify කරගන්න පුළුවන්. එතකොට අපිට එනවා මෙන්න මේ වගේ තියෙන intervals. ඒ කියන්නේ අපි මේවා කියන්නේ මෙතන තියෙන S capital S වර්ගය. එතන capital S වර්ගයේ තියෙනවා. එතන මෙතන තියෙන්නේ අතරම T1 සහ T2 කියන random variables දෙක. එතකොට මේක අපි ගත්තොත් මේකේ values ගත්තොත් simple T1 සහ simple T2 කියනවා. එතකොට ඒවෙන් තමයි අපිට confidence intervals දෙන්නේ. එතකොට මෙතන simple S වර්ගය තමයි තියෙන්නේ. එතන simple S වර්ගය ඒ කියන්නේ sample variance එකේ value එක තමයි මෙතන consider කරන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනදී confidence interval එක හොයන්න sigma වර්ගයට. එතකොට මෙතන confidence interval එකේ probability එක තමයි 100 එක ඍණ alpha වල percentage එක. හරි. දැන් අපි පොඩි example එකක් කතා කරමු. එතකොට මම මෙතනදී මේ අපේ දිගම ප්‍රශ්නය කතා කරන්නේ නැහැ. මෙතන මම පොඩි n සමාන 15 s වර්ගය සමාන 4.7 වර්ගය. එතකොට මේක අරන් තියෙනවා population එක. ඒ විදිහට තමයි මම කතා කරන්න යන්නේ. එතකොට මේකේ ගාණක් දුන්නාන් පස්සේ ඔයගොල්ලෝ දැනගන්න ඕනේ මේකේ කොහොමද මේ parameter කියන්නේ මේ එක එක values හොයාගන්නේ කියන එක ඔයගොල්ලෝ දැනගන්න ඕනේ. එතකොට මෙතනදී අපේ sample size එක දීලා තියෙනවා 15ක් කියලා. එතකොට sample variance එක 4.7 වර්ගය කියලා දීලා තියෙනවා. එතකොට මේක අරන් තියෙන්නේ මේ sample එක අරන් තියෙන්නේ
normal population එකේ normal population එකේ mean එක mu සහ sigma වර්ගය කියන variance එක යටතේ තමයි තියෙන්නේ. එතකොට අපිට හොයන්න කියනවා 95% confidence interval level එකක් sigma වර්ගය එහෙම නැත්නම් population variance එකට. එතකොට අපි x කියන එක කෙනා අපි random variable එකක් විදිහට random variable එක අපි දන්නවා normal population එක යන තියෙන normal population එක කියන්නේ mu සහ sigma වර්ගයේ විදිහට තමයි තියෙන්නේ. එතකොට අපිට පුළුවන් මේක chi-square distribution එකකට දාන්න. එතකොට chi-square distribution එකට දානවා නම් අපි දන්නවා sample variance එක සහ population variance එකත් එක්ක තමයි එන්නේ. ඒතර n වෙන එක වතාව s වර්ගය බෙදීම sigma වර්ගය. මොකද අපි මෙතනදී population variance එක තමයි estimate කරන්න යන්නේ. එතකොට population variance එක estimate කරන්න යනවා නම් අපි අනිවාර්යෙන් chi-square distribution එක තමයි use කරන්න ඕනේ. ඒ නිසා තමයි මෙතනදී statistic එක අපි define කරනකොට chi-square distribution එක යටතේ තියෙන statistic එක අපි use කරන්නේ. එතකොට අපිට මෙතනදී පුළුවන් confidence intervals දෙක ලියා ගන්න. ඉතින් මේවා ඔයගොල්ලෝ prove කරලා ඔයගොල්ලෝ probability එක මේ විදිහට ලියලා මේ විදිහට ගන්නවා. definition එකේ තියෙන විදිහට ගන්නවා. එතකොට මේ විදිහට ගත්තයින් පස්සේ අපිට පුළුවන් මේකට අදාළ values use කරන්න. එතකොට අපි sample අපේ sample variance එක දීලා තියෙනවා. sample size එක දීලා තියෙනවා. එතකොට අපිට පුළුවන් මෙන්න මේ chi alpha බෙදීම 2යි chi 1 ඍණ alpha බෙදීම 2යි හොයාගත්තා නම් අපිට වැඩේ ඉවරයි. එතකොට අපිට මෙතනදී n ඍණ 1 කියන්නේ degree of freedom ගාන. එතකොට මෙතන sample size එක අපිට දීලා තියෙනවා 15ක් කියලා. එතකොට මෙතනදී degree of freedom වෙන්නේ 14යි. එතකොට මෙතනත් degree of freedom 14යි. එතකොට අපි table එක ගත්තාම chi-square table එක ගත්තාම chi-square table එකේ මේ විදිහට n පැත්ත තියෙනවා degree of freedoms. එතකොට මේ තියෙන probability එක. එතකොට මෙතනදී අපි degree of freedom 14ක් වෙන විදිහට අපි හොයන්න ඕනේ chi-square values. එතකොට chi-square value එකේ මෙතන 0.025 තියෙන value එකයි ඊළඟට අපිට හොයන්න ඕනේ 0.975 වෙන value එක. එතකොට මෙතනදී ඒ values දෙක තමයි අපිට මෙතන 5.63 සහ 6.61 කියලා ඇවිල්ලා තියෙන්නේ. එතකොට මේ දෙක අපි ආදේශ කරලා මෙතනින් අපිට පුළුවන් confidence interval එක හොයන්න. ඉතින් මම හිතනවා මේ දෙක කරගන්න පුළුවන් කියලා මේක සුළු කරගන්න ඔයගොල්ලන්ට පුළුවන් කියලා මම හිතනවා.